ලොකු දුවට අවුරුදු 12යි. මධ්‍යමයාට 10යි. බාලයාට අවුරුදු 2යි. ඈ? බාලයාට කීයද කිව්වේ? තාම අවුරුදු 2යි මහත්තයෝ. මිනිහා මැරිලා අවුරුදු 8ක් වෙනවා කිව්ව නේද? හරියටම 8යි. එහෙමනම් ඉතින් බාලයාට අවුරුදු 2ක් වෙන්න බෑනේ. මොකෝ බැරි? බාලයාට හරියටම අවුරුදු 2යි. දැන් නංගියේ මිනිහා මීට අවුරුදු 8කට කලින් මලා නම් බාලයාට අවුරුදු 2ක් වෙන්න බෑනේ. ලියන මහත්තයා බෑ කිව්වට ඉතින් මේ වෙලා තියෙන්නේ. එහෙම වෙන්න බෑනේ බං. මොකෝ බැරි? ඒ වෙනකොට මිනිහා මැරිලානේ බං. මිනිහා මැරිලා මං මැරිලා නෑනේ බං. ලොකු දුවට අවුරුදු 12යි. මධ්‍යමයාට 10යි. බාලයාට අවුරුදු 2යි. ඈ? බාලයාට කීයද කිව්වේ? තාම අවුරුදු 2යි මහත්තයෝ. මිනිහා මැරිලා අවුරුදු 8ක් වෙනවා කිව්ව නේද? හරියටම 8යි. එහෙමනම් ඉතින් බාලයාට අවුරුදු 2ක් වෙන්න බෑනේ. මොකෝ බැරි? බාලයාට හරියටම අවුරුදු 2යි. දැන් නංගියේ මිනිහා මීට අවුරුදු 8කට කලින් මලා නම් බාලයාට අවුරුදු 2ක් වෙන්න බෑනේ. ලියන මහත්තයා බෑ කිව්වට ඉතින් මේ වෙලා තියෙන්නේ. එහෙම වෙන්න බෑනේ බං. මොකෝ බැරි? ඒ වෙනකොට මිනිහා මැරිලානේ බං. මිනිහා මැරිලා මං.